ඔයත් රුමේනියාවේ ජොබ් එකකට යන්නද හදන්නේ? පරිස්සම් වෙන්න. අද ගොඩක් අය හොර ඒජන්තවරුන්ට අහුවෙලා සල්ලි නැති කරගන්නවා. හරියටම නීත්‍යානුකූලව රුමේනියා යන්නේ මෙන්න මෙහෙමයි. පළමුවෙන්ම ඔබ තෝරාගන්නා රැකියා ඒජන්සිය ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ ලියාපදිංචි එකක්ද කියලා බලන්න. දෙවැනි කාරණය, ඒ ඒජන්සියට රුමේනියාවෙන් ලැබුණු රැකියා ඇනවුමට ජොබ් ඕඩර් එකට කාර්යාංශයේ අනුමැතිය ලැබිලද කියලා අනිවාර්යෙන්ම චෙක් කරන්න. හොඳට මතක තියාගන්න, රුමේනියාවට විසිට් වීසා ගිහින් ජොබ් කරන්න බැහැ. කවුරු හරි එහෙම කියනවනම් ඒක බොරුවක්. ලක්ෂ ගණන් සල්ලි අතට දීලා අමාරුවේ වැටෙන්න එපා. නීත්‍යානුකූලව යනවනම් කාර්යාංශයේ ලියාපදිංචි වෙලා ගුවන් තොටුපළෙන් කාර්යාංශයේ මුද්‍රාව ගහගෙනම යන්න. හරියටම විස්තර දැනගන්න www.slbfe.lk Web අඩවියට පිවිසෙන්න. නැත්නම් 1989 අමතන්න. හරි පාරෙන් යන්න. ජය ගන්න.